ඔබතුමා කිව්වා පරිදි මේ ඇන තේන්න ඇතිවෙන්නේ සහ නැතිවෙන්නේ ය අපේම කල්ක්‍රියාවන් මත. ඇතකටවත් දෙවියන් වහන්සේ කියලා ඔබතුමා කියන එතකොට අපේ කතෝලික බැතිමතෙක් කතා කරා. එතකොට මම මේක මගේ මතේ මම ආගමික කියන කිසිම සංකල්පයක් සම්බන්ධයෙන් ඔළුවට තියාගෙන කතා කරන පුද්ගලයෙක් නෙමේ. ඔබතුමාගේ සහ මෙතුමා කියව ප්‍රකාශයෙන් සලකා බලද්දී සම්පූර්ණයෙන්ම සත්‍යතාවයක් කියන හේතුව කිසිදු ආගමකින් කිසිදු පුද්ගලයකට කිසිදු හානියක් සිදු කරන්න එපා සිදු කරන්න බෑ ඒ ලෙස සම්පූර්ණයෙන්ම සදහන් වෙලා තියෙනවා. ඉතින් ඔබතුමා පිළිපදින් ඇත්ත ඒක. දැන් ඔබතුමා මේ වගේ කාර්යයක් සිදු කිරීමෙන් සිදු කරන ලබන්නේ එකතරා මෙහෙයක් මොකෝ ඔබතුමන්ලා මේ ආගම් වලට එක එක ආකාරයෙන් විවිධ චෝදනාවන් ඉදිරිපත් කරන මේ හැමදේම ඇති වෙන්නේ කොහොමද? මම ගණකතාව නම් ජාත්‍යන්තර අත්දැකීම් සම්බන්ධයෙන් විශේෂවේදී ඩිප්ලෝමා එකක් අපි අපේ විශ්වවිද්‍යාලය හරහා අපි පළව වෙනවා. එතකොට අපි පර්යේෂණ වලින් හොයා ගන්න කාරණාත් එක්ක සංසන්දනය කරනකොට මොකෝ මම එවිඩන්ස් ඇනලිටික්ස් උපයෝගේ කරගන්නේ කරුණු සනාථ කරගන්න නම් අපිට අනිවාර්යෙන්ම එවිඩන්ස් කියන දේ ගොඩක් වැදගත්. එතකොට අපිට මේ හම්බෙන පර්යේෂණවලින් අපිට හම්බෙන දේ තමයි අල්කයිඩා එතකොට හමාස් කියන සංවිධාන මෙව පාරේ ඇත්තම කතාවකුවත් ඔබතුමා කිව්වා වගේ බලවාදී රාජ්‍යයන්වල ප්‍රතිඵලයක්. උදාහරණයක් වශයෙන් අල්කයිඩා බිල්ලාඩල් කියන පුද්ගලයා හම්බෙන්නේ ඇමරිකාවේදී යුද පුහුණුව ලැබුව කියලා සඳහන් වෙනවා. එතකොට හමාස් සංවිධානය කියන්නේ මොකද්ද? ඊශ්‍රායලයේ මොසාඩ් කියන රහස් ඔත්තුසේවේ එක බීජය. එතන මේ බීජය තමයි සම්මර්ධනය වෙන්නේ. එතන මේ වගේ සංකල්ප ගණනාවක එකතුවක් තමයි මේ ත්‍රස්තවාදී කණ්ඩායම කියන්නේ. එතන හාස් කියන ත්‍රස්තවාදී කණ්ඩායම අපිට ත්‍රස්තවාදී කණ්ඩායම ලෙස හඳුන්වන්න පුළුවන් ද බැයිද කියන කතාවේදී ඔබතුමා එක් අවස්ථාවක ප්‍රකාශ කරනවා කිසිදු ආගමකින් ප්‍රකාශ කරන්නේ නැහැ හිංසාවක්. හැබැයි තමන්ගේ අයිතියක් පුදුරා ගන්නා නත් ඒ වෙනුවෙන් කතා කිරීම තමන්ට අයිතිය තිබ්බ අනිවාර්යෙන්ම. ඒක මම පිළිගන්නවා. දැන් හමාස්රෝ කියන කට්ටියගේ මුල් බීජය මොසාඩ් දෙකෙන් ආරම්භ වෙනවා නම් අපි කතා කරන පර්යේෂණ සම්බන්ධ ඒවල් නීති. එතකොට ඒකුල්ලෝගේ අනිත ප්‍රතිඵලයක් විදිහට හමාස්රෝයිල ඉස්රායලට ගැහුවා නම් අපි මේක ඉතිහාසය ගැන සොයා බැලුවොත් ජාත්‍යන්තර අත්දැකීම් විශ්වවිද්‍යාලයේ මේ ඊශ්‍රායල් පලස්තීන් ගැටුම විශේෂයෙන්ම කතා කරනවා. ඒ අවස්ථාවේදී කියනවා ඊශ්‍රායලය සහ පලස්තීනය කියන මෙන්න මේ භූමිය කේනෑන් කියන භූමිය. එතන මේ භූමිය තමයි නර්මක් නම. එතකොට මේ භූමියේදී සිද්ධ වෙන්නේ මෙන්න මේ ඒබ්‍රහම් කියලා ඔබතුමාලාගේ නියෝජිතෙක් ඉන්නවා. මා නියෝජිතයා කියලා නම් මේ තමයි මම දන්නේ. ඒකට එතකොට එම පුද්ගලයාගේ සම්බන්ධතාවය පදනම් කරගෙන තමයි ඒබ්‍රහම් කියන පුද්ගලයා දෙවියන් වහන්සේගේ නියමකින් ওই කේනයින් කියන ප්‍රදේශයට ගිහිල්ලා ඒ ප්‍රදේශයේදී තමාගේ කටයුතු ආරම්භ සිදු කරනවා. එහිදී ඉන් පසුව පැමිණි රජවරු සොලමන් කියන රජතුමාගේ යටතේදී ඩේවිඩ් සොලමන් කියන සෝල් තමයි පළවෙනි රජතුමා. ඊට පස්සේ ඩේවිඩ් සොලමන් තමයි පළවෙනි චර්ච් එක හදන්නේ යුදෙව්වන්ගේ. ඊට පස්සේ තමයි මේ යුදෙව්වන්ගේ සහ පලස්තීනයන්ගේ යන දෙගොල්ලෝගේම පූජනීය ස්ථානයක් බවට මෙන්න මේ ප්‍රදේශයේ පත් වෙනවා. ආෆ්ටර් දැට් 1516 තුර්කිවරුන්ගේ ඔටෝමන් ඔටෝමන්වරුන්ගේ තිබෙනා වූ ආක්‍රමණ ශෛලී තත්ත්වය නිසා මෙන්න මේ කියනා වූ යුදෙව්වන්ට මේ ප්‍රදේශයන් වලින් ඉවත් වෙන්න වෙනවා. ඉන්පසුව මොන් ඩයස්පෝරාව බවට පත් වෙනවා. යුරෝපයේ හැමතැනම ඒ පුද්ගලයෝ ජීවත් වෙනයි. ඒකට හොඳ උදාහරණයක් අද දෙමළ ඩයස්පෝරාව වගේ. එතකොට මම දක්න ප්‍රධානම කාරණේ තමයි එතකොට මෙන්න මේ කියනා වූ හැමදේම ඇති උනේ මිනිස්යාගේම ක්‍රියාකලාපයේ. ආගමික වූ අපින් කොච්චර කතා කරත් මේ කිසිදු දෙයක සම්බන්ධතාවයක් නැහැ. හේතුව ආගම කියන්නේ අපිව හොඳ මාර්ගයට ගැනීම උදෙසා නැත්නම් අපි හොඳ මාර්ගයේ යැවේ උදෙසා තිබෙන්නා වූ යම් ප්‍රතිපත්තියක් වෙන්න පුළුවන් නැත්නම් යම් දර්ශනයක් වෙන්න පුළුවන් යම් ෆිලොසොෆි එකක් මේ විදිහට අපසලවොත් වෙන්නත් පුළුවන්. ඉතින් මම කියන ප්‍රකාශ තමයි ඊශ්‍රායලද පලස්තීනයේද අල්කායිඩාද අලිස්සයිද කියන කාරණේදී මේ අපි කතා කරත්තේ මේවා සියන්නම ඇතිවෙන්නේ කෙසේද? ඇයි මේවා ඇති වුනේ? ඒක කොහොමද අපේ ආගම් වලට බලපන්නේ? ආගම් කියන කතාවත් නම් ප්‍රතික්ෂේප කරන හේතුව ආගමකින්ම මිනිස්සු බඳිනවා නම් එතනින් අපිට ගැතිවිස්සක් නැහැ. ආගම කියන දේ සම්පූර්ණයෙන් බැහැර කරලා අපි සිටිසන් ඔෆ් වර්ල්ඩ් ඒ කියන්නේ ලෝක පුරවැසියා කියන සංකල්පෙන් කතා කරොත් මේ කිසිදු දෙයක් නැහැ. කිසිදු බැඳීමක් නැහැ. කිසිදු සංකල්පයක් නැහැ. කිසිදු රාජ්‍යයක් නැහැ. මම ශ්‍රී ලංකාව නෙවෙයි, මම ඉන්දියානුවෙක් නෙමෙයි, මම පලස්තීනුවෙක් නෙමෙයි, මම ඊශ්‍රායලෙක් නෙමෙයි. මේ සියලු සංකල්පයන් වලින් මෙලිලා
මහා ලෝක පුරවැසියෙක් විතර කතා කරන තත්ත්වයක් උදාහරණ දවසක් තමයි මේක ස්වර්ගයක් බවට පත් වෙන්නේ. මේ අපි සුවහයට යන්න දැස් තියන තාතාව නැත්ත දෙකක් අන්නාමේ හත දෙකක් ඉන්න හදනවා. මේ කතන්දරේ එක එක අවුරුම් ප්‍රකාශ කරලා ඇති ඒක මම දන්නේ නැහැ. ඒක මම විග්‍රහ කරලා නැහැ. මම ඒක ගැන හොයාගල්ලා නැහැ. එතකොට මහා දන්නේ විදිහට නම් මේ කවුරු කොහොම හිටියම් මේක මේ දැන් අපි ඉන්න තත්ත්වේ අපි හරියට නිවැරදිව මෙන්න මේ දේශපාලන ගැටවලට සහ දේශපාලන උමනාවන්ට පාවිච්චි නොවි නිවැරදි ආකාරයෙන් නිවැරදි දර්ශනයකින් නිවැරදි ප්‍රතිපත්තියකින් ජීවත් වෙන්න පුළුවන් නම් එතන තමයි මම දකින ධර්මය, එතන තමයි මම දකින දර්ශනය තියෙන්නේ. එතකොට ඔබතුමන්ලාගේ ආගමෙන් අපේ ආගමෙන් ඔය කියන්නව ලංකාවේ මම දන්න විදිහට ඉස්ලාම් පොපියුලේෂන් එක 10%. එතකොට මා මුස්ලිම් කියන කැටගරියකට ඉන්න සිංහල ජාතිවාදී වෙන රේස් එක පදනම් කරගෙන ඉන්න පොපියුලේෂන් එක 9%. එතකොට ඔබවන් ඔබතුමන්ලාගේ සුන්නි සහ ශයිහා කියන පොය මේ විදිහට පොටස් දෙකකට බෙදා. එතකොට මේ සියලුම ඒවා එක්ක බෙදාගෙන මේ අපි දඟලන්නේ කාලයත් අවශ්‍යතාවයන් විතු කරන්නේ. ඔය අමාස් කියන එක මොසාර්ට්ගේ ව්‍යුමනාවට ඇතුළත දෙයක්, අල්කයිඩා කියන ඇමරිකා ව්‍යුමනාවට ඇතුළත දෙයක්. ඒක මේ හැම දෙයක් හැතිර අදින කාර්යය අවශ්‍යතාවයද අපිට තියෙන්නේ. මේක ගැන වාද විවාද පරිමාවට වඩා මෙන්න මේ සිටිසන් ඔෆ් වර්ල්ඩ් කියන කොන්සෙප්ට් එකට අපේ ඔළුව අපේ විද්‍ය අපේ ෆිලොසොෆි එක හදාගත්තෝ අපිට මීට වඩා සුවත් ප්‍රතිවේ කියන කතාව තමයි මට ප්‍රකාශ කරන්න තියෙන්නේ. සහෝදරයා අදහස් දැක්වීමක් තරහ හෙකුලර පලස්තීන ඉතිහාසය පිළිබඳ යම් කිසි කාරණාවන් එකතු කරගන්නයි. පලස්තීනය කියන්නේ ඉස්ලාමීය විශ්වාසය අනුව ලොවේ ප්‍රථම මිනිසා වන ආදම්තුමා. මුලින්ම එතුමා ජීවත් වෙන්නේ මක්කමි. ලංකාවට ආදම්තුමා පහළ වුණයි කියලා මුස්ලිම් ජනතාව මතයක් දරනවා. ඒක ඉස්ලාම් වල මතයක් නෑ. එක පාදයක් ලංකාවේ, අනිත් පාදේ ඒ ශ්‍රී පාදේ යන වෙනොත් අනිත් පාදේ ඇවිල්ලා මක්කමේ තිබුණා කියලා කකුල් දෙකෙන් ඉටගත්තා කියලා එහෙම මතයක් නෑ. ඒක අපි අනුමත කරන්නේ නැහැ. ඒකට කිසි සාක්ෂියකුත් නෑ. ආදම්තුමා මෙලොවට පහළ වෙලා ජීවත් වන්න පුතග්ජනෙක් වශයෙන් ජීවත් වන්නට පටන් ගන්නේ දිව්‍යම ලෝකයට පරිබාහිරව මක්කමේ. නමුත් වසර 40කට පස්සේ එතුමානන් වාසස්ථානයට සුදුසු ප්‍රදේශයක් වශයෙන් පැලස්තීනයට තමයි පැමිණෙන්නේ, ජෙරුසලමට. එතකොට පලස්තීනයේ ඉතිහාසය ආදම්තුමාගෙන් පටන් අරගෙන ආදම්තුමා මක්කමේ මුලින්ම ජීවත් වෙලා පසුව නැවත පලස්තීනයට ගොස් දේවස්ථානයක් බිහි කර. ඉන්පස්සේ ආබ්‍රහම්තුමානත් යුදෙව් ජාතිකයන්, මුස්ලිම් ජාතිකයන්, ක්‍රිස්තියානි ජාතිකයන් ගෞරව කොට සලකන ආබ්‍රහම්තුමා පලස්තීනයේ දේවස්ථානයේ ප්‍රතිසංස්කරණය කළා. ඉන්පස්සේ විවිධ වක්තෘවරු ආවා. ඒ වක්තෘවරු අතරින් ආපු ප්‍රධාන වක්තෘවරයෙක් තමයි මෝසෙස්තුමා. මෝසෙස්තුමා නමුත් ජීවත් වුණේ පලස්තීනයේ නෙමෙයි, ඊජිප්තුවේ. ආරෝන්ගේ අධිරාජ්‍යය යටතේ තමයි ජීවත් වුණේ. ඒ වහල් සමාජයක් වශයෙන් ජීවත් වුණා. එසේ ජීවත් වන අවස්ථාවේදී ඔවුන්ව ෆාරෝන්ගේ ආක්‍රමණයෙන් මුදවාගෙන පැලස්තීනයේ ජීවත් වීමට පරිසරයක් උදා කරගෙන මෝසෙස්තුමා යුදෙව් ජාතිකයන්ව කැටුවගෙන එනවා. යුදෙව් ජාතිකයන්ගේ නිජබිම පැලස්තීනයේ නොමේ, ජෙරුසලම නොමේ. ඔවුන් පලස්තීනයේ කියන මේ ජෙරුසලම කියන භූමියට මෝසෙස්තුමා ෆාරෝන්ගෙන් ඔවුන්ව ගලවාගෙන ආරක්ෂා කරගෙන පැමිණ අවස්ථාවේදී වාසස්ථානයක් නොමැතිව ජීවත් වූ පරිසරයක් තුළ පැලස්තීනයේ ඔබ ජීවත් වීමට සලස්වනු ලබනවා. ඔවුන් පලස්තීනයට ප්‍රවේශ වීමට පවා මුලින්ම කැමති වුණේ නැහැ යුදෙව් ජාතිකයන්. ඒ පලස්තීනයේ ජීවත් වූ වැසියන්ට එරෙහිව එහි කරන ආක්‍රමණශීලී පුද්ගලයන් වගේ හිටියා. බොහෝ රණ්ඩු සරුවල් කරන පුද්ගලයන් වගේ පලස්තීනයේ ආරම්භ ජවිම්කරුවන් වශයෙන් සිටියා. ඔවුන්ට එරෙහිව මර්ධනය කිරීමේ හැකියාවක් ඔවුන්ට තිබුණේ නැහැ. නමුත් ඔවුන් කෙසේ හෝ මර්ධනය කරලා පලස්තීනයේ නැවත යුදෙව්වරු ජීවත් වන්නට පටන් ගත්තා. මෝසෙස්තුමා ජීවත් වුණා. මෝසෙස්තුමා අභාවයට පත් වෙනවා. පසුව මෝසෙස්තුමාට පස්සේ දාවිද් රජු ඒ පරම්පරාවෙන් රජවරේ බවට පත් වෙනවා. උන් එතුමත් වක්තෘවරේ. දාවිද් රජුට පසුව එතුමාගේ පුත්‍රයාණන් වන සාලමෝන් රජු අති දැවැන්ත රජයක් පිහිටුවනවා පලස්තීනයේ. ඒ අවස්ථාවේදී තමයි සාලමෝන් රජු විසින් ඒ දේවස්ථානය මා දැවැන්ත දේවස්ථානයක් බවට පරිවර්තනය කරන්නේ. ප්‍රතිසංස්කරණය සාමාන්‍ය මට්ටමේ සිදු වුණ සාලමෝන් රජතුමාගේ කාලයේ සිදු වූ ප්‍රතිසංස්කරණය අතිවිශාල සංස්කරණයක්. සාලමෝන්ගේ දේවස්ථානය කියලා නම් කරනු ලබන්නේ එම නිසා තමයි. ඒ දේවස්ථානයේ ප්‍රතිසංස්කරණ කටයුතු සිද්ධ වෙන අවස්ථාවේදී සාලමෝන් රජතුමා අභාවයට පත් වෙනවා. ඉන්පසුව මෝසෙස්තුමාගේ පසුව දාවිත්තුමා, සාලමෝන්තුමා, එතුමාගෙන් පසුව නැවතත් නොයෙකුත් වක්තෘවරු ඒ දේවස්ථානයේ අරබයා වක්තෘවරුන් වශයෙන්
දෙවියන් විසින් පත් කරනු ලබනවා. සැකරියස්තුමා, යොහන්තුමා, යෝග්තුමා වැනි නොයෙකුත් වක්තෘවරුන් පැමිණෙනවා. ඒ අවස්ථාවවලදී යුදෙව් ජාතිකයත් පලස්තීන ජීවත් වෙමින් සිටිනවා. මොහුන් කරේ තමන්ට හිතැති දෙයක් වක්තෘවරු ගේනකොට ඔවුන්ව පිළිගත්තා. තමන්ට එරෙහි දෙයක් වක්තෘවරු ගේනකොට ඔවුන්ව ඝාතනය කරා. අවසානයේදී යේසුස් වහන්සේව ඝාතනය කරන්නට කුමන්ත්‍රණයක් දියත් වුණා. යේසුස් වහන්සේව ඉස්ලාමීය විශ්වාසයට අනුව දෙවියන් අහස්තලයට ඔසවා ගනු ලැබුවයි කියලා ඉස්ලාමීය විශ්වාසයේ පවසනවා. ක්‍රිස්තියානි ජාතිකයන් විශ්වාස කරනවා කුරුසේ ඇනගසා මරණයට පත් කරනු ලබනවා. තෙවන දවසේ යේසුස් වහන්සේ නැවත නැගිටිනු ලබනවායි කියලා. යේසුස් වහන්සේව කෙසේ හෝ මරණයේ කුමන්ත්‍රණයකට භාජනය කළ නිසා යේසුස් වහන්සේ ඇද වූ අපි විශ්වාස කරන්නේ මුස්ලිම්වරුන් වශයෙන් සැබෑ ක්‍රිස්තියානිවරුන් සැබෑ මුස්ලිම්වරුන් ඔවුන් යුදෙව් ජාතිකයන් පෙරෙහිව වෛර කරන්නට පටන් ගන්න. තමන්ගේ ශාස්ත්‍රවරයාණන්ව ඝාතනය කරන්නට තමන්ගේ ජාතියම ඉදිරිපත් වුණයි කියලා අන්න පිළ දෙකකට බෙදෙන්න පටන් ගන්නවා. ඒ අවසාන ප්‍රතිඵලයක් වශයෙන් සම්පූර්ණ යුදෙව් ජාතිකයන්ව ඒ මෝසෙස්තුමාගේ පස්සේ පදිච්ච වුණු ඒ යුදෙව් ජාතිකයන්ව දෙවන්ත සාලමෝන්ගේ දේවස්ථානයක් බිහි කරාට පස්සේ ආපු ඒ යුදෙව් ජාතිකයන්ව පැලස්තීනයෙන් සම්පූර්ණයෙන්ම දෙරපාදමුවේ ක්‍රිස්තියානි ජාතිකයන්. කෙසේ හෝ ඔහුව පළවා හරිනු ලබනවා. යුදෙව් ජාතිකයන් පැලස්තීනයෙන් තුරන් වෙන්නේ යේසුස් වහන්සේව ඝාතනය කිරීමේ කුමන්ත්‍රණයට දාය පුර නිසා. ඝාතනය කළාය කියලා ක්‍රිස්තියානි ජනතාව විශ්වාස කරා. ඝාතනය කිරීමට තැත් කළාය කියලා මුස්ලිම් ජනතාව විශ්වාස කරා. ඊට පස්සේ යුදෙව් ජාතිකයන්ට ජෙරුසලමේ කිසිදු පිළිසරණක් තිබුණේ නැහැ. දිගින් දිගටම පැවතුණා. ක්‍රිස්තියානිවරු තමන්ගේ අතේ තබාගෙන සිටියා සම්පූර්ණ ජෙරුසලමේ පාලනය. නබිනායකතුමාණන්ගේ පාලන කාලයේ පවා ජෙරුසලමේ නබිනායකතුමාණන් ඒ දේවස්ථානය අත්පත් කර ගැනීමට කිසිම උත්සාහයක් දැරුවේ නැහැ. නමුත් නබිනායකතුමාණන් අනාවැකි බල කරා මෑතකදීම ජෙරුසලම මුස්ලිම් ජනතාවගේ අතට පත්වේවි කියලා අනාවැකියක් වන කරා. හරියටම ඉජිරි වර්ෂ 16 දී නබිනායකතුමාගේ ඇවෑමෙන් වසර 6කට පසු ඉදිරි වර්ෂ 16 දී ජෙරුසලම සම්පූර්ණයෙන්ම මුස්ලිම් ජනතාවගේ අතට පත් වෙනවා. ඉස්ලාමීය අධිරාජ්‍යයේ දෙවන ජනාධිපතිවරයා වන උමර් ඉබ්නු ඛත්තාබ් කියන ජනාධිපතිවරයාගේ පාලන කාලයේ. එවකට ජෙරුසලමේ ඒ දේවස්ථානය පාලනය කරමින් සිටි පාදිරිවරු පවා දේව පූජකවරු පවා සම්පූර්ණයෙන්ම ඔහුට යටත් වන්නට සිද්ධ වෙනවා. එරෝම කියන ස්ථානයේදී තමයි සන්නද්ධ වෙලා ඔවුන් වටලන සම්පූර්ණ උමර් කියන ඒ ජනාධිපතිවරයා ඒ දේවස්ථානය අත්පත් කරගන්නේ. දේවස්ථානයේ යතුරු කැපැල්ල දෙවන ජනාධිපතිවරයා වන උමර් රලිතුමාට බාර දුන්නේ ක්‍රිස්තියානි පාදිරිවරු. හේතුව ඔවුන් සන්නද්ධයි, දැන් වටලලා තියෙන්නේ, අපි මේ වින්මතුවට සටන් කරලා දයාගන්නට බැරි වෙයි කියලා හිතලා සාමකාමීවම ඔවුන් කරේ මොකද්ද? සටනක් සිදු නොකරම යතුරු කැරණි බාර දුන්නා. ඒ උමර් කියන ඒ ජනාධිපතිවරයාගේ කාලේ ඉඳලා කාලෙන් කාලෙටම මුස්ලිම් ජනතාවගේ අතේ තමයි ඒ පැලස්තීන දේවස්ථානය ඇතුළු පැලස්තීන භූමිය තිබුණේ. නමුත් ක්‍රිස්තු වර්ෂ 1099 1187 දක්වා කුරුස යුද්ධ කාලයක් පැවතුණා. ඒ කුරුස යුද්ධ කාලයේදී කුරුස යුද්ධ කර්ම බොහෝම ප්‍රබල යුද්ධ කර්ම සෑහෙන යුද්ධයක් සිද්ධ වුණා. ලෝක ජාත්‍යන්තර වශයෙන් සම්පූර්ණයෙන්ම තම අනසකට යටත් කරගත්ත ක්‍රිස්තු වර්ෂ 1099 ඉඳලා වස 89ක කාලයක් තුළ සම්පූර්ණයෙන්ම තම අනසකට ජෙරුසලම යටත් කරගෙන එහෙන් මෙහෙන් අතර පතර ජීවත් වුණු යුදෙව් ජාතිකයන්ව පවා සම්පූර්ණයෙන්ම පන්නලා දැම්මා. කිසිසේත්ම අනුමත කරේ නැ පලස්තීන ජීවත් වන්න. ඊට පස්සේ සලාවුද්දීන් අයියුබි කියලා ඉස්ලාමීය පාලකයෙක් බිහි වුණා. ඒ පාලකයා නැවත ක්‍රිස්තියානිවරුන්ගෙන් කුරුස යුදකරුවන්ගෙන් නැවත ජෙරුසලම අත්පත් කරගෙන 1947 දක්වාම මුස්ලිම්වරුන්ගේ අතේ තමයි පලස්තීන තිබුණේ. කොච්චර දීර්ඝ ඉතිහාසයක්ද කියලා බලන්න. මේ සෑම ඉතිහාස කතාවකම අතරින් පතර යුදෙව් ජාතිකයන් ඇවිල්ලා එකෙක් මෙකෙන් අහිකුල්තකයන් වශයෙන් ජීවත් වෙලා ඉඳලා තිබෙනවා මිසක් පලස්තීන භූමියේ නිජබිම්කරුවන් වශයෙන් ඔවුන් ජීවත් වුණේ නැහැ. නමුත් 1917 දී බැල්ෆ කියලා ප්‍රකාශයට පත් වෙනවා. එහිදී පළවන ලෝක යුද සංග්‍රාමයේ දෙවන ලෝක යුද සංග්‍රාමයේ සිදුවන අවස්ථාවේදී බ්‍රිතාන්‍යයේ යටත් විජිතයක් බවට පලස්තීනයේ පත් වෙනවා. ඒ අවස්ථාවේදී යුදෙව් ජාතිකයන් සම්පූර්ණ ලෝක යුද්ධයට බ්‍රිතාන්‍යයට සහයෝගය දක්වනවායි කියලා ප්‍රකාශ කරනවා. නමුත් ඔවුන් පොන්තේසියක් දක්වනවා, අපි ඔබට සහයෝගය දක්වනවා දැනුමෙන් විද්‍යාවෙන් තාක්ෂණයෙන්, නමුත් ඔබ අපට දේශයක් බිහි කර දිය යුතුයි කියලා ඔවුන් බැල්ෆ ප්‍රකාශනය අරහා ප්‍රකාශනයක් ඉදිරිපත් කරලා ඒ දේශය සඳහා සම්මුතියකට එළවෙනවා. ඒ සම්මුතිය අනුව තමයි
1947 දී දෙවන ලෝක යුද සංග්‍රාමයේදී ජර්මනියට විරුද්ධව බොහෝ බරපතල ලෙස එම බ්‍රිතාන්‍ය සටන් කරලා ඒ වගේම ෆ්‍රාන්සේ සටන් කරලා ඇමරිකාව සටන් කරලා සියලුම මෙව හවුල් රටවල් එකතු වෙලා ඊශ්‍රායෙල් ජාතිකයන්ට අපිට ජර්මනියට විරුද්ධව සටන් කරන්නට උදව් කරාට මේ හවුල් රටවල් වලට සහයෝගය දක්වාට පරිත්‍යාගයක් වශයෙන් 1947 දී ඊශ්‍රායෙල් කියන රට බිහි කරගත්තා. ඒ වෙලාවේ මහා බ්‍රිතාන්‍ය ඒ ඉඩම් පෙදනකොට මම කලින් පැවසෝ වගේදී 100ට අයක ඉඩමක් තමයි ඊශ්‍රායෙල්කරුවන්ට දුන්නේ. ඊශ්‍රායෙල් ජාතිකයන් 100ට අයක ඉඩම ගත්තට පස්සේ අතරවටේ ඉන්න සිරියාව, ලෙබනානය සෑම අරාබි රටවල් වලටම පහර දෙන්නට පටන් ගත්තා. නමුත් මේක අරාබිවරු පිළිගත්තේ නැහැ. අරාබි රටවල් පිළිගත්තේ නැහැ. එක්සත් ජාතීන්ගේ සංවිධානය අදලා මේක කිව්වත් අරාබි රටවල් පිළිගත්තේ නැහැ. ගල්ෆ් යුද්ධයක් මැද පෙරදිග රටවල් අතර යුද්ධයක් ඇති වෙනවා. ඒ යුද්ධයේදී ඊශ්‍රායෙල් දෙකට අරහට පහර දීලා ඒ ගාසා තීරයේ ප්‍රදේශ ඇතුළු පලස්තීනයේ ක්‍රමක්‍රමයෙන් ගුණවයකුත් භූමි ප්‍රදේශ අත්පත් කරන්නට පටන්. එතනින් ඇති වූ යුද්ධය තමයි මේ යන් පලස්තීන කියන්නේ නිජබිම්කරුවන් ඔවුන් ද හමාස් සංවිධානයේ ත්‍රස්තවාදී සංවිධානයක් වශයෙන් සලකනු ලබනවා. නමුත් ඒ සංවිධානකරුවන් මොසාඩ් කට්ටියගේ සහායකයන්ද අතකොළුවන්ද කියන එක මතභේදාත්මක කරුණු තිබෙනවා. නමුත් ඒ ජනතාව පවසන්නේ අපේ රට වෙනුවෙන් අපි සටන් කරනවායි කියලා. ෆතා කියලා සංවිධානයක් තිබෙනවා පලස්තීනයේ. ඔවුන් තමයි නිත්‍යානුකූල හමුදාව. ඔවුන් ගිවිසුම් ඇති කරගන්නවා ඊශ්‍රායලයක් සමග යම් යම් අවස්ථාවල. යම් යම් කාරණාවලදී ඔවුන් නම්‍යශීලී වන නිසා මොහොන්ව විශ්වාස කරලා පලස්තීන රට බේරගන්න බැහැයි කියලා තමයි හමාස් සංවිධානයේ ස්වාධීනව බිහිවුණේ. නමුත් ඔවුන්ගේ ක්‍රියාකලාපවල ඉස්ලාම් විරෝධී යම් යම් දේවල් තිබෙනවා. ඒව අපි ප්‍රතික්ෂේප කරේ නැහැ. සිවිල් ජනතා ඝාතනය කරන එක කවුරු සිද්ධ කරත් අපි පිළිගන්නේ නැහැ. යම් යම් වැරදි තැන් තිබෙනවා. නමුත් ඔවුන් රට වෙනුවෙන් තමයි සටන් කරන්නේ. මෙවන් වූ ප්‍රතිරූපයක් තමයි මුස්ලිම් ජනතාව අතර තිබෙන. නමුත් මේ අන්තිමට සිද්ධ වුණ ප්‍රහාරය පදනම් කරගෙන සමස්ත ශ්‍රී ලංකාවේ බහුතරයක් ජනතාව ඊශ්‍රායලයේ ගානක හරි ඊශ්‍රායලයේ ගානක හරි වේලුපිල්ලේ ප්‍රභාකරන් ලංකාව ආක්‍රමණය කරන්න ආවන අපිට එම කියත්ත පුළුවන්. ප්‍රභාකරන් ලංකාවේ උපන් කෙනෙක් වුණා. අපේ රට ඒකීය රටක් වශයෙන් තිබෙන රට දෙකඩ කරන්නට ඔහු ඉල්ලීමක් කරපු එක වෙනම රාජ්‍යයක් ඉල්ලපු එක අපි පිළිගත්තේ නැහැ. වෙනම රාජ්‍යයක් කරන එක්සත් ජාතීන්ගේ සංවිධානය එකතු වෙලා රට දෙකට කඩලා 100ට අයක කොටසක් ඊශ්‍රායලයට ලබා දීලා ඒ දෙකට කරපු කට්ටිය දැන් සම්පූර්ණ රටම ආක්‍රමණය කරගෙන 100ට අයක් බවට පලස්තීනකරුවන් ඔපත් කරලා ඒ මදිවට පලස්තීනෙන්න කුඩා දරුවන් කාන්තාවන් සියලු දෙනාටම දැටි ප්‍රහාර වෞද ඇත්තාවක් තිස්ස එල්ල කරමින් සිටි කතා කරන්න කවුරුත් දැන් දැන් පලස්තීනයට පක්ෂව කවුරු හරි මොනවාරි කතා කරත් මුන් දේශද්‍රෝහීන් කියලා කතා කරන තත්මට ජාත්‍යන්තරයේ පත් කරලා තියෙන්නේ. මේක කනගාටුදායක තත්ත්වයක්. මුස්ලිම් වරුන් වශයෙන් පලස්තීන ජාතිකයන්ට සිද්ධ වුණ එක බොහෝම ලොකු අසාධාරණයක් කියන ස්ථාවරේ තමයි පින්නේ. හමාස් වල ඔවුන්ගේ ක්‍රියාකලාපවල යම් යම් මතභේද අපිට තිබෙනවා. නමුත් පලස්තීන වැසියන්ගේ ප්‍රශ්නයේදී අපි පලස්තීන වැසියන් වෙනුවෙන් පෙනී සිටිනවායි කියන එක තමයි අපේ මතය වන්නේ. අනෙකුත් කරුණු ඒ සහෝදරයා යෝජනාවක් වශයෙන් ඉදිරිපත් කරපොදේ අපි ඉස්මත් වෙනේම පිළිගෙන අපගේ අනාගත වැඩකටයුතු ඒ සහෝදරයා කියන පදනමත් මත ඉදිරියට යන්නට උදාහරණ සිටිනවා.